ආයිබෝන් හැමෝටම අපි අද ගොඩක් කාලයකට පස්සේ Photoshop tutorial එකක් අරන් ආවා. ඒ වගේම තමයි මේ tutorial එක basic tutorial එකක් නෙමෙයි advanced Photoshop tutorial එකක්. ඒ වගේම අද ඉඳන් channel එකේ ඉස්සරහට ගොඩක්ම advanced tutorial තමයි කියලා දෙන්නේ. මොකද ඒකට හේතුව අපි කලින් basic tutorial ගොඩක් කරලා තියෙනවා. ඒ ඔයාලා බැලුවේ නැත්නම් බලන්න අනිවාර්යෙන්ම. මොකද ඒවයි ඔයාලට වැඩ කරද්දී ඕන වෙන ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම ඔයාලට ලේසි ඒව කරලා ඉගෙන ගන්නත් බලාගෙන කරන්න තියෙන්නේ. ඒ වගේම මේ Photoshop Advanced Tutorial Basic Tutorial කියලා වෙනස් වෙන්නේ අපි basic tutorial එකකදී අපි පාවිච්චි කරන හැම tool එකක්ම planet එකක්ම අපිට මෙන්න මේ වගේ මේ interface එකේම හොයාගන්න පුළුවන්. අපිට කිසිම අත්තකට මුල්ලකට ගිහිල්ලා හොයාගන්න දෙයක් නැහැ. ඒක මෙන්න මේ වගේ අපිට පේන්න තියෙනවා. ඒත් ඔයාලා advanced tutorial කරද්දී ඒ වගේ පේන්න තියෙන දේවල් නෙමෙයි තියෙන්නේ. මේ software එකේම ඇතුලේ තියෙන දේවල් වලින් තමයි අපි වැඩ කරන්නේ ගොඩක්ම. ඒ කියන්නේ මෙන්න මේ වගේ මෙන්න මේ tab වල තියෙන දේවල්, තව keyboard shortcut වගේ ගොඩක් දේවල් පාවිච්චි වෙනවා advanced tutorial කරද්දී. ඒ වගේ තමයි advanced tutorial එකකදී ඔයාලට basic දේවල් වලින් වැඩ කරනවට වඩා high quality output එකක් ගන්න පුළුවන් ෆොටෝ එකකට. ඒ වගේම තමයි ඒක ගොඩක් අඩු කාලෙකින් ඔයාලට කරගන්නත් පුළුවන් මේ advanced tutorial වලදී. ඒ වගේම තමයි වෙලක් advanced tutorial දිනන ඔයාලට ගොඩක් වෙලා යනවා. ඒ වුණාට 90%ක්ම තියෙන්නේ ඔයාලට easy. ඒ වගේම high quality best quality එකක් ගන්න පුළුවන් විදියට වැඩ කරන්න තමයි මෙන්න මේ advanced tutorial ගොඩක්ම පාවිච්චි වෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු අද මොකද්ද tutorial එක කියලා. හරි, අද tutorial එක තමයි මෙන්න මේ තියෙන image එක ඔයාලට පේනවා. මෙන්න මේ කම්බි යටක් තියෙන. ඒ කියන්නේ කූඩුවක් ඇතුලේ තමයි මේ බල්ලා ඉන්නේ. මට දැන් කරගන්න ඕනේ මෙන්න මේ ඉස්සරහා තියෙන කම්බි ඔක්කොම එක ක්ලික් එකකින් අයින් කරගන්න. ඒ කියන්නේ හීල් කරගන්න. ඔයාලට දැන් හිතනවා මේක clone tool එක හරි නැත්නම් spot healing brush tool එක හරි දාලා මේක හීල් කරගන්න පුළුවන් කියලා. ඒත් මම අද මෙන්න මේ මුළු වැටම එක ක්ලික් එකකින් හීල් කරගන්නවා. අපි එනම් බලමු කොහොමද ඒක කරන්න කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ Photoshop එක open කරන් ඒකට ෆොටෝ එකක් import කරගන්න. import කරගන්න හැමෝම වගේ දන්නවා. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් channel මුලටම ගිහිල්ලා ඔයාලට import කරන තැන ඉඳන්ම තියෙනවා video series එක. ඔයාලට පුළුවන් ඒක බලන්න. ඊට පස්සේ ෆොටෝ එකක් import කරගෙන ඔයාලට මුලින්ම කරගන්න තියෙන්නේ මේකේ duplicate layer එකක් ගන්න එක තමයි. ඔයාලා මුලින්ම වෙන layer palette එකට ඒකට ඇවිල්ලා control එකයි J එකයි press කරන්න. press කරපු ගාම මෙන්න මේ වගේ duplicate layer එකක් එනවා අපිට. ඊට පස්සේ අපි මුලින්ම මෙන්න මේ clone tool එක අරගෙන මෙන්න මේ බව් වගේ ඇස් දෙක විතරක් පොඩ්ඩක් අපි හදා ගන්න ඕනේ අතින්. මොකද මම ඔයාලට කියලා දෙන අර advanced tutorial එකේදී ඇස් දෙක heal කරද්දී අවුල් වෙනවා. ඒක නිසා ඔයාලා ඇස් දෙක මෙන්න මේ වගේ clone tool එක අරගෙන manually මේක හදා ගන්න ඕනේ. ලොකු වැඩක් නෑ. ඔයාලට ලේසියෙන් මේක හදා ගන්න පුළුවන්. මම මෙන්න මේ වගේ එක හැක් ක්ලෝන් කරගත්තා. ඊට පස්සේ අනිත් හැක් ක්ලෝන් කරගන්න ඕනේ. හරි, මම මෙන්න මේ වගේ හැක් ක්ලෝන් කරගත්තා. ඊට පස්සේ තියෙන අපිට ලේසියෙන් වැඩේ. ඔක තමයි ටිකක් ඔයාලට වෙලා යන වැඩේ. ඊට පස්සේ ඔයාලට ලේසියෙන්ම අනිත් මේ ඔක්කොම පුරු ටික එකපාරින් ක්ලෝන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් එන්න layer planet එකට. ඊට පස්සේ මෙතන යට තියෙනවා ෆොටෝවක් ඇතුලේ plus icon එකක් ගහලා
පොඩි අයිකන් එකක් අන්නේ අයිකන් එක ක්ලික් කරලා new layer එකක් මෙන්න මේ වගේ ගන්න. ඊට පස්සේ layer එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මේ tool palette එකේ brush tool එක දාගන්න. දාගෙන ඔයාලා මේ ෆොටෝ එක ටිකක් zoom කරගෙන මෙන්න මේ එක කම්බියක size එකට set වෙන විදියට ඔයාලගේ brush එකේ size එක හදාගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කම්බියේ මුදුන කියන්නේ උඩම එක brush පාරක් මෙන්න මේ වගේ තියාගන්න. ඊට පස්සේ ඔයාලා shift එක ඔබලා ආයි මෙන්න මේ කම්බියේ පහළට ඇවිල්ලා ආයි brush එක click කරන්න. click කරගුවම ඔයාලා දැක්කා මෙන්න මේ වගේ රණි කෙලින් brush එකක් දාගන්න පුළුවන් අපිට. එතකොට අන්න ඒ වගේ ඔයාලා මෙන්න මේ මුළු කම්බි ඔක්කොම brush කරගන්න තියෙන්නේ. හරි දැන් මෙන්න මේ වගේ මම ඔක්කොම කම්බි උඩින් බ්‍රෂ් කරගත්තා. ඊට පස්සේ ඔයාලා ආයෙත් එන්න layer palette එකට ඇවිල්ලා අපි මේ බ්‍රෂ් කරපු layer එක ගාවට ඇවිල්ලා control එක ඔබාගෙන මෙන්න මේ වගේ මෙන්න මේ කොටුව ගාවට එද්දි වලට පේන පොඩි selection icon එකක් එනවා පොඩි rectangle. අන්නේ icon එක ආවට පස්සේ mouse එකෙන් click එකක් දෙන්න. click එකක් දුන්න ගමන් ඔයාලට පේනවා අපි අර brush කරපු ටික උඩ ගානට selection එකක් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ layer එක hide කරගන්න මෙන්න මේ ඇහැ තියෙන icon එක click කරලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ යට තියෙන අපි දාගත්ත duplicate layer එක click කරන්න. click කරලා බලන්න ඊට පස්සේ මෙන්න මේ උඩ තියෙන edit කියන tab එකට ගිහිල්ලා ඒකේ තියෙනවා content never fill කියලා එකක්. අන්න ඒක click කරන්න. click කරාට පස්සේ ටික වෙලාවක් මෙන්න මේ වගේ loading වෙයි. ඊට පස්සේ ඔයාලට වෙන්න ඕන මෙතන පහලින් loading වෙනවා. ඊට පස්සේ දැන් හරි අපේ ෆොටෝ එක heal වෙලා ඉවරයි. ඔයාලට පේනවා මෙතනින් අපිට ෆොටෝ එක බලා ගන්න පුළුවන්. high quality විදියට ෆොටෝ එක ක්ලික් එකකින් අර මුළු කම්බි ඔක්කොම ටික අයින් වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ setting ටික බලා ගන්න. මේ setting වෙනස් වෙලා තියෙනවා නම් ඔයාලා එකේ මේ විදියටම setting එක හදා ගන්න. ඒ වගේම අනිවාර්යෙන් මෙතන auto කියන එක දාලා තියාගන්න. ඊට පස්සේ අපිට තියෙන මේක okay කරගන්න. okay කරපු ගමන්ම මෙන්න මේ වගේ අපිට අර කම්බි ටික අයින් වෙච්ච ෆොටෝ එක එනවා. ඊට පස්සේ ඔයාලා control එකයි D එකයි select කරලා අපේ selection එක deselect කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ ෆොටෝ එක ගානට heal වෙලා තියෙනවා. කිසිම අවුලක් නැහැ. ගානටම මේක heal වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට මේක normal එක්කෝ clone කරා නම් නැත්නම් export in brush tool එක දාලා heal කරා නම් ඔයාලට ගොඩක් වෙලා යනවා මේක කරන්න. ඒත් ඔයාලට මේ ක්‍රමයේදී එක ක්ලික් එකකින් පුළුවන් මේ ඔක්කොම ටික heal කරගන්න. ඒ නිසා ඔයාලට ඔයාලගේ වැඩක් කරද්දි මේක අනිවාර්යෙන් ගොඩක් තැන්වලදී use වෙයි. ඒ වගේම වැඩ කරන්න පහසු වෙයි. එහෙනම් අදට මේ ටියුටෝරියල් එක ඉවරයි. ඒ වගේම අපි ඉස්සරහට ගොඩක් advanced Photoshop tutorial කියනවා. ඒ වගේම Illustrator අපි අනිවාර්යෙන්ම ළඟදීම පටන් ගන්නවා. ගොඩක් tutorial තියෙන Illustrator. ඒවත් අනිවාර්යෙන්ම ඔයාලට කියනවා. අනිත් softwareත් ඒ වගේ ඒවායේ tutorial ගොඩක් තියෙනවා. ඒවා අනිවාර්යෙන්ම ඔයාලට දෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ඔයාලගේ මොකක් හරි photo editing, video editing software එකක් තියෙනවා නම් ඒ software එක ගැන සිංහලෙන් කොහොමද මේක වැඩ කරන්නේ කියලා වීඩියෝ එකක් දාන්න ඕන නම් ඔයාලා පුළුවන් රික්වෙස්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම අපි ඒ software එක ගැන වීඩියෝ එකක් කරනවා. ඒ වගේම තමයි ඔයාලට YouTube එකේ තියෙන ගොඩක් පිටරට කට්ටියගේ tutorial Photoshop, Illustrator ඒ වගේ tutorial ඔයාලට බලද්දී ඒවයි අපහැදිලි දැන් ගොඩක් තියෙන්න පුළුවන්. මොකද භාෂාව වෙනස් නිසා ඔයාලට පුළුවන් ඒ tutorial උත් අපිට එවන්න.
මේක සිංහල ටියුටෝරියල් එකක් විදියට ගේන්න කියලා අනිවාර්යෙන්ම අපි සිංහල ටියුටෝරියල් එකක් විදියට ඒක ගේනවම තමයි. ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති කොහොමද ඒ වගේ උවමනාවක් තියනවා නම් ඒ ටියුටෝරියල් වල ලින්ක් නැත්නම් ඒ ටියුටෝරියල් වල වීඩියෝස් ඒ softwares ඔක්කොම කොහොමද අපිට එවන්නේ කියලා ඔයාලා ඒක බලලා ඔයාලට එහෙම ඕනකමක් තියනවා නම් අනිවාර්යෙන්ම ඒවා අපිට එවන්න. ඒ වගේම ඔයාලා මේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. පරණ වීඩියෝ බැලුවේ නැත්නම් ඒකත් අනිවාර්යෙන්ම බලන්න. ඒ වගේම bell icon එක all කියලා දාගෙන තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත්ම ටියුටෝරියල් මිස් වෙන්නේ නැහැ. එහෙනම් අපි ආයෙත් අලුත්ම ටියුටෝරියල් එකකින් හම්බෙමු.